කොහොමද ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ඕගොල්ලන්ව ගොඩාක් ආදරයෙන් මම මගේ channel එකට පිළිගන්නවා. ඉතින් අද මම හදන්නේ ඔයගොල්ලෝ හැමෝවම එකතු කරගෙන මගේ study table එක අස් කරන්න. ඒ වගේම ඊට පස්සේ ඔයගොල්ලන්ව මගේ study table එකේ tour එකකුත් එක්කගෙන යන්න. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න.
තියෙන්නේ මම හදලා අස් කරලා ඉවර කරපු මගේ ස්ටඩි ටේබල් එක. මම දැන් ඔයගලන්ට පෙන්නන්නම් මොනවාද මගේ මේසෙ තියෙන්නේ කියලා. මගේ මේසෙ මගේ ටේබල් ලෑම්ප් එක තියලා තියෙනවා. ඒ වගේම පොඩි ඔරලෝසුවක් තියලා තියෙනවා වෙලා බලාගන්න. මේ තියෙන්නේ කැලෙන්ඩරයක්. අනිවාර්යයෙන්ම කැලෙන්ඩර් එකක් තියෙන්න ඕනේ අපේ ස්ටඩි ටේබල් එකේ. ඒ වගේම මෙතන මගේ ලැප් එක තියෙනවා. ලැප් එක තියෙනවා. මෙතන මගේ ඩයරි එකයි බුලට් ජර්නල් එකයි මම මගේ මේස උඩින් තියලා තියෙනවා. මේවා තමයි මගේ ටේබල් එකේ තියෙන්නේ මේ හරිය. මොකද මට පාඩම් කරද්දි මොකක් හරි මම වැඩක් කරද්දි ඒ අත්‍යවශ්‍ය පොත් ටික විතරයි මගේ ටේබල් එකේ මට තියෙන්න ඕනේ. නැතුව හුඟක් පොත් මෙතන ගොඩ ගහගෙන හිටියොත් මට ඒක හරියම ඩිස්ටර්බ් එකක්. මගේ වැඩ ටික හරියට කරගන්න. ඒක නිසා අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය දේවල් ටික මම මෙතන තියලා තියෙනවා. ඒ වගේම මම මෙතන පින්තූර ටිකක් ගහගෙන තියෙනවා. අනිවාර්යයෙන්ම තමන්ගේ ආගමට අදාළ ආගම ශාස්ත්‍රවලයන්ගේ පින්තූරයක් තියාගන්න. සප්සාද වහන්සේගේ පින්තූරයක් තියෙනවා. මෙතන මරියතුමිගේ පින්තූරයක් තියෙනවා. ඒ වගේම තමන්ට මොටිවේෂන් එකක් එන්න අනිවාර්යයෙන්ම ඊට අදාළ තමන්ට තියෙන එකම හීනේ ලොකු හීනයක් තියෙනවා නම් අන්න ඒ හීනේ ඔයගොල්ලෝ පින්තූරයක් විදිහට තමන් පාඩම් කරන තැනින් අල්ල ගන්න. ඒකට හැමතිස්සෙම ඔයගොල්ලෝට දකින්න ඔයගොල්ලන්ට මොටිවේෂන් එකක් එනවා. ඔයගොල්ලන්ට අතින් ලියලා මේක අල්ව ගන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට print out එකක් අරන් අලවන්නත් පුළුවන්. මෙතන මම මගේ පවුලේ ෆොටෝ එකක් අලවලා තියෙනවා. ඉතින් අපි වැඩ කරන්නේ අපි හීන දකින්න ඕනේ ඒගොල්ලෝ හින්දා. අනිවාර්යයෙන්ම අපේ හීන කියන්නේ ඒගොල්ලන්ගේ හීන. අපිටත් වඩා හීන දකින්න අපි ගැන ඒගොල්ලෝ හින්දා අනිවාර්යයෙන්ම තමන්ගේ පවුලේ ෆොටෝ එකක්, තමන් හුඟක්ම ආදරය කරන අයගේ ෆොටෝ එකක් තමන්ගේ මේස ළඟින් ගහලා තියාගන්න. එතකොට ඔයගොල්ලන් හැමතිස්සෙම මේක පේනවා අපි වැඩ කරන්නේ මේගොල්ලෝ නිසා කියලා. තමන් වෙනුවෙන් වගේම තමන්ගේ පවුලේ අය අම්මා තාත්තා වෙනුවෙන්. ඊළඟට මම පෙන්නන්න මම මේ උඩ රාක්කවල මොනවද මම තියාගෙන ඉන්නේ කියලා. මේ උඩ කොටස් වල මෙතන තියෙනවා පොඩි පෙට්ටියක දාලා මම මගේ පෙන් ඩ්‍රයිව් හෑන්ඩ් ෆ්‍රී වගේ ඒවා මෙතන මගේ ස්මාර්ට් වොච් එක charge කරන chargers එහෙම මම මේකේ දාලා තියෙනවා. ඒ වගේම බ්ලූටූත් ස්පීකර් එක මම මෙතන තියලා තියෙනවා. මොකද එතකොට කම්මැලිකමක් ආවොත් නැත්නම් මොකක් හරි වැඩක් කළා මහන්සි වුණොත් එහෙම සින්දුවක් අහනවා මම ළඟින්ම මේසෙන්ම බ්ලූටූත් ස්පීකර් එක තියාගෙන තියෙනවා. මගේ මවුස් එක තියෙනවා. මගේ ස්පෙක්ස් තියෙනවා මෙතන. ඊළඟට මේ කොටසේ තියෙන්නේ ඉතින් මේක මම මගේ ෆෝන් එකක් අපි ගාද්දී එන පෙට්ටියක් තියෙනවා. මේ පෙට්ටිය තමයි මම මෙතන යූස් කරලා තියෙන්නේ. මගේ ස්ටිකි නෝට්ස් ටික මම මේ මෙතන දාලා තියෙනවා. ඉතින් මගේ ස්ටිකි නෝට්ස් ටික මම මෙතන තියෙන පෙන් හෝල්ඩ් එකක්, මෙතන රූල් වගේක් තියෙනවා, මෙතන සිසර් එකක් තියෙනවා, මෙතන ෂාර්ප්නර්ස් තියෙනවා. වගේ මේක පොඩි මෙහෙම අරින්න පුළුවන්. මේකේ තියෙනවා ක්ලිප්ස්, මෙතන තියෙනවා පින්ස්, මෙතන ස්ටේප්ලර් කටු තියෙනවා, මෙතන ඉරේසර්ස් දාලා තියෙනවා. ඉතින් ඒවා තමයි එකේ තියෙන්නේ. මෙතනත් තියෙන පෙන් හෝල්ඩ් එකක්. මෙතන මම නිල් පෑන්, කළු පෑන්, පාට පෑන් අවශ්‍ය වෙන පෑන් ටික මම මෙතන දාලා තියෙනවා. ඊළඟට මෙතන තියෙන්නේ ප්ලැටිනම් සුයි පෙන්සල් දාලා තියෙනවා මම මේකේ. ඉතින් මේවා තමයි ඒ කෑල්ලේ තියෙන්නේ. ඊළඟට මෙතන මම පොඩි ගම් බෝතලයක් තියන් ඉන්නවා. මගේ ටිපෙක්ස්, සෙලෝ ටේප්, ඒ වගේම ස්ටේප්ලර්ස් තියෙනවා. මෙතන ස්ටේප්ලර් කටු තියෙනවා. මෙතන මම හයිලයිටර්ස් දාලා තියෙනවා. මම ඔයගලන්ට හයිලයිටර්ස් නිවැරදිව පාවිච්චි කරන්නේ කොහොමද කියලා වීඩියෝ එකකුත් දාලා තියෙනවා. අනිවාර්යයෙන් මේකත් බලන්න. මෙතන තියෙන්නේ හයිලයිටර්ස් මගේ විවිධ පාට තියෙනවා. මම හුඟක් හයිලයිටර්ස් යූස් කරනවා. ඉතින් මම මෙතන හයිලයිටර්ස් දාලා තියෙනවා. ඊළඟ කොටසේ තියෙන්නේ ආගමික දේවල් හුඟක්. කුරුසයක් තියෙනවා. මෙතන මට හම්බෙච්ච කුරුසයක් තියෙනවා. තව එම්බොරලික්කමක් තියෙනවා. මගේ කොන්තේ මෙතන පොඩි ඕනමන්ට් එකක් තියෙනවා. මෙතන හෝලි වෝටර් තියෙනවා. මෙතන තව ලස්සන වීදුරුවක් ඇතුලේ තියෙන කුරුසයක් තමයි මේක. ඒකම එතන තියලා තියෙනවා. ඊළඟට අපි බලමු මගේ මේ ඩ්‍රෝ එකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින්
මෙතන මම පොඩි පෙට්ටියක දාලා තියෙනවා මගේ පොඩි පොඩි බඩු ටිකක් key tags, bookmarks, chalk පෙට්ටි, cover කටු, air clips, file clips වගේ ඒවා මම මෙතන දාලා තියෙනවා. මෙතන තව පොඩි බඩු වගේක් තියෙනවා diary එකක්, punch එකක්, cards. මේ තියෙන මම මෙතන දාලා අමතර පෑන් තාම පාවිච්චිට ගත්තේ නැති අමතර පෑන් මම මෙතන දාලා තියෙනවා. නැත්තම් එකක් ඉවර වුණාම තමයි අපි අනිත් ඒවා පාවිච්චිට ගන්න ඕනේ. නැත්නම් ඔක්කොම නාස්ති වෙන හින්දා තාම පාවිච්චි කරපු නැතිව මම මෙතන දාලා තියෙනවා. ඊළඟට අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. මෙතන තියෙනවා පිට කවර පොත්වලට දාන ඉටි කොළ. ඒ වගේම මෙතන මගේ පර්ස් තියෙනවා, pouches ඒවා තියෙනවා. ඒ වගේම පොඩි snake and ladders board එකක් තියෙනවා. මෙතන තියෙන්නේ තාම පාවිච්චි කරපු නැති CR පොත්, තාම පාවිච්චි කරපු නැති පොත්. මෙතන තියෙන මගේ A4 බන්ඩල් එක. ඉතින් මේ අවශ්‍ය වෙන හුඟක් A4 බන්ඩල් එක මම මෙතන තියාගෙන ඉන්නවා. ඊළඟට මේ යට කොටසේ මගේ කැටේ තියෙනවා. ඉතින් මම සල්ලි දාන්නේ මේකට. මෙතන තියෙන්නේ ඔය ඩබල් ටේප්, සෙලෝ ටේප් වගේ ටේප් වර්ග තමයි මම මේ බෑග් එකේ දාලා මෙතනින් තියලා තියෙන්නේ. ඊට අපි බලමු මොනවද මගේ මේස උඩ බිත්තියේ තියෙන්නේ කියලා. ඉතින් මේක මම රිජිෆෝම් එකක් ආධාරයෙන් හදාගත්තේ. රිජිෆෝම් එකක් අරගෙන පාට කොළයක් අලවලා තමයි මම මේක හදාගත්තේ. නිකන් පොඩි නෝටිස් බෝඩ් එකක් විදිහට. මෙතන ඉතින් මම මගේ ලෙක්චර් ටයිම් ටේබල් එක අලවලා තියෙනවා, හැං කරලා තියෙනවා පින්ස් වලින්. ඒ වගේම තමන්ගේ to do list එකක් තියෙනවා නම් අපිට පුළුවන් මෙන්න මේ වගේ ලියලා මේකේ පින් කරලා තියාගන්න. දැන් මොකක් හරි අපිට විශේෂ ඩේට් එකක් තියෙනවා නම් මොන හරි වැඩක් තියෙන අපිට ඒ වගේ ඩේට් එකක් ලොකුවට ලියලා මෙහෙම පින් කරලා තියාගන්න පුළුවන්. නැත්නම් ඔයගලන්ට මොකක් හරි මොටිවේෂන් එකක් එන විදිහට මොන හරි දෙයක් ඔයගලන්ට මොටිවේෂන් එකක් එන පාඩයක් මොන හරි තියෙනවා නම් මෙහෙම ලියලා තියාගන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් මේ වගේ විවිධ දේවල් සඳහා මේ වගේ බෝඩ් එකක් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. තමන්ට අමතක වෙන දෙයක් තියෙනවා නම් මෙතන ලියලා තියාගන්න පුළුවන්. නැත්නම් අසයින්මන්ට් ඩේට් එකක් එහෙම තියෙනවා නම් අන්තිමට සබ්මිට් කරන්න ඕන ඩේට් එක වගේ ඔයගලන්ට මෙතන ලොකුවට ලියලා මේ අලව ගන්න පුළුවන්, පින් කරගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට කවදාකවත් අමතක වෙන්නේ නැහැ. වැඩ මිස් වෙන්නේ නැතුව කරගන්න මෙන්න මේ වගේ බෝඩ් එකක් පාවිච්චි කරන එක හරිම වැදගත්. මෙන්න මේ මගේ නෝටිස් බෝඩ් එකට ඉහළින් මම පොඩි බෝල්ඩ් එකක් එල්ලලා තියෙනවා. මේක DIY එකක්. මම තමයි හදාගත්තේ. මගේ නමේ මුල් ලකුර S. ඉතින් ඒ වගේ එකක් ඔයගලන්ට ලේසියෙන්ම කරගන්න පුළුවන්. මේ තියෙන්නේ ඔය අපි පෙට්ටි වලින් හොයාගන්න පුළුවන් බෝඩ් එකක්. ඒ බෝඩ් එකකින් S අකුර කපලා මේ වගේ මල් හදලා ඒක පිරෙන්න අලවලා තියෙන ඉතින් පොඩි බෝල්ඩ් එකක්. මේව තමයි මගේ ස්ටඩි ටේබල් එකේ තියෙන්නේ. මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයගලන්ට මොන හරි පොඩි හරි අදහසක් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා හිතනවා මෙන්න මේ වීඩියෝ එකෙන්. ඔයගලන්ගේ පාඩම් කරන තැන ලස්සනට හදාගන්න. ඉතින් ඔයගලන්ගේ අදහස් යටින් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, මේ වීඩියෝ එකට කැමති නම් ෂෙයා කරන්න යාළුවොත් එක්ක. ඔයගලන්ට මොන හරි ගැටළු යෝජනා අදහස් එහෙම තියෙනවා නම් මාව සම්බන්ධ කරගන්න පුළුවන් මගේ Facebook Instagram pages හරහා. ඔයගොල්ලෝ හිතනවා නම් ඔයගලන්ගේ ජීවිතේට මොන හරිම වැදගත් දෙයක් මගේ channel එක හරහා ගන්න පුළුවන් කියලා ඉතාමත් ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරන්න. මේ වගේම තවත් ලස්සන වැදගත් වීඩියෝ එකකින් හම්බෙනකම් ඔයගලන්ට සුබ දවසක්.